අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඉතින් පොරොන්දු වෙච්ච විදිහටම Ableton Live tutorial series එකේ lesson number 1 ඔන්න අරගෙන ආවා. මේ විදිහට පළවෙනි පාඩම විදිහට අද මම වීඩියෝ එකකින් කියන්න උත්සාහ කරන්නේ ඇත්තටම DAW එකේ ඉන්ටර්ෆේස් එකේ අපේ ට්‍රැක් එකක් හදාගන්න කලින් අපි කරගත යුතු දේවල් මොනවද කියලා ඒ දේවල් ටික කතා කරමු අද. ඉතින් මේ විදිහට ස්ටෙප් බයි ස්ටෙප් Ableton Live ඇතුලේ අපි කොහොමද හරියට ගීතයක් නිර්මාණය කරගන්නේ කියලා මේ පාඩම් මාලා පුරාම හරියටම අයන්නේ දැන් ඔයගලන්ට මම මේ විදිහට වීඩියෝස් ගේනවා. ඉතින් එකතු වෙන්න අපිත් එක්ක. right හරි මෙන්න මේ විදිහට තමයි DAW එක ඉන්ස්ටෝල් කරාට පස්සේ ඕගලන්ට ඉන්ස්ටෝල් කරලා ඕපන් කළාට පස්සේ ඕගලන්ට පේන්නේ right අපි මුලින්ම මේක මේ තියෙන්නේ දැන් session view එකේ. එහෙම නැත්නම් මේක අපේ session view එක අපේ වැඩේටත් වැදගත් වෙනවා මේ mixer session එක. නමුත් මේක ගොඩක් පාවිච්චි කරනවා live looping. ඒ කියන්නේ DJ කරන කට්ටිය වගේ ගොඩක් කට්ටිය මේ Ableton Live පාවිච්චි කරනවා live play කරන්න. ඉතින් ඇත්තටම අපි ගීත නිර්මාණ කටයුතු වලදී මේ පැත්ත අපිට ගොඩාක්ම ලොකුවට වැදගත් වෙන්නේ. ඒක නිසා අපි මේක session view එකෙන් arrangement view එකට දාගන්න ඕනේ. arrangement view එකට යන shortcut එක තමයි Windows වල ඔයගොල්ලෝ computer keyboard එකේ tab එක. right tab එකකින් අපිට පුළුවන් මේ දෙක අතර මාරු වෙන්න. එහෙමත් නැත්නම් මෙන්න මෙතන තියෙන ඕගොල්ලන්ට පේනවා ඇති. මෙතන තියෙනවා මේ යටිපැත්තට ඉරිතුණයි හරහට ඉරිතුණයි. මේ හරහට ඉරිතුණෙන් තමයි අපිට arrangement view එකට යන්න පුළුවන්. right මේ විදිහට අපි arrangement view එකට ආවා. ඊට පස්සේ පළවෙනිම කාරණාව අපි කොහොමද මේ DAW එක ඇතුළට අපේ third party VSTs ටික දාගන්නේ. right ඕකනේ මුලින්ම තියෙන ප්‍රශ්නේ. අපි ඒ ටික දාගන්න බෑ මොන දේ කළත්. Ableton Live default එන instrument ටිකක් තියෙනවා. ඒ ටිකනොත් අපිට වැඩ කරගන්න පුළුවන්. නමුත් අපිට අපේ third party plugins නැතුව වැඩ කරන්න අමාරුයි කියලා හැමෝම දන්නවනේ. ඉතින් ඒක නිසා ඒ ටික කොහොමද අපි DAW එක ඇතුළට install කරගන්නේ කියන එක තමයි මුලින්ම මම කියලා දෙන්නේ. ඒක ඉතාමත් වැදගත් දෙයක්. right ඉතින් ඇත්තටම මේ ගොඩක් DAW වල වගේම මේකටත් අපි කරන්න තියෙන්නේ this PC වල local C එකේ program file යටතේ අපි වෙනම folder එකක් හදාගමු. ඒ කියන්නේ මේක යටතේ මම හදලා තියෙන VST කියලා වෙනම folder එකක්. VST plugins කියලා කොහොමද අපි VST එකක් install කළාට පස්සේ default එනවනේ. right ඒක නිසා අපි VST කියලා හරි ඔයගලන්ට කැමති නමක් මතක හිටින නමක් මේ වැඩේට උචිත නමක් මොකක් හරි දාලා ෆෝල්ඩර් එකක් ඕපන් කරගන්න. ඊට පස්සේ ඒක ඇතුළට ඕගොල්ලෝ මේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන මොනවාද VST වල VST ෆයිල් VST2 VST3 ඔය DLL ෆයිල් ටික සහ VST3 ෆයිල් ටික මේකට copy and paste කරගන්න. right ඊට පස්සේ හැබැයි Ableton Live මම හිතන්නේ 9 වලින් උඩ version වලට මේ 32 bit support කරන්නේ. නමුත් ඒක අපිට කර්නාට එකක් කරහා ඒ විදිහට කරගන්නත් පුළුවන්. ඒක මම ඉදිරි වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද කරගන්නේ කියලා. දැනට 64 bit VST ටිකයි DLL ෆයිල් සහ VST3 ෆයිල් ටික වෙනම ෆෝල්ඩර් එකක් program file ඇතුලේ හදලා ඒකට copy කරගන්න. right ඊට පස්සේ අපි Ableton Live එකට එනවා නැවත DAW එකට. ඒ ඇවිල්ලා මෙන්න මෙතන option යටතේ තියෙනවා preferences. right මේකේ shortcut එක තමයි control comma. right ඔයාලා computer keyboard එකේ control comma. right මෙන්න මේ විදිහට preferences window එකේ එනවා. ඒකේ තියෙනවා plugins look feel audio මේක midi tab එක file folder library plugins මෙන්න මේ plugins කියන එක තමයි අපි එන්න ඕනේ.
අපේ VST ටික මේකට ඉන්ස්ටෝල් කරගන්න. right plugins කියන එකට ආවට පස්සේ මෙතන තියෙනවා use VST2 plugin custom folder. right මෙන්න මේක off වෙලා ඇත්තේ. ඔයගොල්ලෝ කියන්නේ පළවෙනි පාරට නම් software එක on කරන්නේ අනිවාර්යයෙන්ම මේක off කියලා ඇත්තේ. මේක on කරගන්න. ඊට පස්සේ VST2 plugins custom folder. ඔන්න දැන් අපිට අර අපි හදාගත්තු program file ඇතුලේ වෙනම නමකින් හදාගත්තු අන්නේ folder එක මෙතනින් browse කරලා මෙතෙන්ට දෙන්න. right ඊට පස්සේ VST3 plugin system folder කියන එකත් on කරන්න. VST3 plugin custom folder කියන එකත් on කරන්න. මෙතන අනිවාර්යයෙන් මේ දෙකම on වෙලා තියෙන්න ඕනේ. VST plugin custom folder කියන එකට ඊට පස්සේ මේකත් browse කරලා අර folder එකම පෙන්නන්න. ඔයගොල්ලෝ මොකද VST3 plugins ටිකත් ඒකටම දාපු නිසා. right මෙහෙම මේ දෙකම පෙන්නුවාට පස්සේ rescan කියලා මේ උඩින් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මේ rescan කියන බටන් එක දුන්නාට පස්සේ මෙයා ගන්න පුළුවන් VST ටික අනිවාර්යයෙන්ම scan කරලා ඇතුළට දා ගන්නවා. ඒ දාගත්තට පස්සේ VST ටික පෙන්වන්නේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති වම් පැත්තේ කරෝලේ plugins කියලා තියෙනවා මේ browser එක යටතේ plugins කියලා තියෙනවා. මෙන්න මේ plugins කියන එක යටතේ VST සහ VST3 කියලා folders ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකට ඇවිල්ලා ඇති ඔයගොල්ලෝ third party plugins ටික. right අපි මේ වැඩේ කරගත්තා. ඊට පස්සේ track එකක් හදන්න කලින් අපි DAW එකේ මොනවද හදා ගන්න ඕනේ? මුලින්ම හදා ගන්න ඕනේ අපිට tempo එක අඩු වැඩි කරගන්න පුළුවන් වෙන්න ඕනේ. right tempo එක Ableton Live වල tempo එක මෙන්න මෙතන තියෙනවා. right ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන tap කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන තමයි අපිට manual tempo එක හදා ගන්න පුළුවන්. මේ විදිහට mouse එකේ left click කරලා ඔයගලන්ට පුළුවන් උඩට පල්ලෙහාට කරලා tempo එක තමන්ට කැමති ගන්නට අඩු වැඩි කරගන්න. right ඊට පස්සේ මෙන්න මෙතනින් tap tempo කියලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා tap tempo Yamaha keyboard එකෙන් පාවිච්චි කරනවා නම් ඒ කට්ටිය දන්නවනේ. මේ ක්ලික් කරලා ඊට පස්සේ අපි දෙවෙනි පාර ක්ලික් කරන වෙලාව අනුව එයා tempo එක හදා ගන්නවා. right ඒ චර දුරට අපිට යන්න අවශ්‍ය නැහැ. මෙතනින් අපිට manual අපේ tempo එක හදාගත්තාම වැඩේ ඉවරයි. right okay ඊට පස්සේ අපි tempo එක හදාගත්තා. ඊට පස්සේ අපිට time signature එක අනිවාර්යයෙන්ම සින්දුව ගීතය නිර්මාණය කරන්න අවශ්‍ය time signature එක. එහෙම නැත්නම් සාමාන්‍ය භාෂාවෙන් කිව්වොත් අපි කියනවා beat එක. right beat එක මොන විදිහ එකක්ද යන්නේ? මේක 6/8ද 3/4ද 2/4ද 4/4ද 7/8ද ඔන්න ඔය වගේ. right ඒක කොහොමද හදාගන්නේ? ඒක තියෙනවා මෙන්න මෙතන. ඔයගලන්ට පේනවා ඇති දැනටම. මෙතන තියෙනවා 4/4. ඒ කියන්නේ default එක අනිවාර්යෙන් 4/4. ඔයගලන්ට කැමති නම් මේක මේ ක්ලික් කළා 6/8 දාගන්න ඕන නම් 6. මේක 8 කළා enter එක ගන්න ඊට පස්සේ right. හරි. අපි දැනට 4/4ම තියාගමු. right ඔය විදිහට වෙනස් කරගන්න පුළුවන් time signature එක. මෙතනින් tempo එක වෙනස් කළා. මෙතනින් time signature එක වෙනස් කළා. ඊට පස්සේ අපිට මෙයාව ඒ කියන්නේ රෙකෝඩින් එක කරන්න තවත් අපිට උවමනා වෙනවා අනිවාර්යයෙන්ම. මොකද metronome. right අපි කොහොමින්ද මේකේ metronome එක on කරගන්නේ? right එකක් තියෙන්නේ මෙන්න මෙතන. අපි time signature එක හදාගත්තේ දකුණු පැත්තෙන්. ඔයගොල්ලන්ට පේනවා මෙතන dot දෙකක් තියෙනවා. අන්නේ dot දෙක අනිවාර්යයෙන්ම කහ පාට වෙන්න. ඒ කියන්නේ මේක ක්ලික් කරාට පස්සේ අනිවාර්යයෙන් මේක highlight වෙනවා. ඒ highlight වුනහම metronome එක on වුණා කියන එක තමයි එකෙන් කියන්නේ. right metronome එක on වෙලා විතරක් මදි. right දැන් අපිට දැන් මේක play කරලා බලුවොත් නිකමට අපිට metronome එක ඇහෙනවා. right එහෙම on වුණා කියලා විතරක් මගති. ඔයගොල්ලෝ දන්නවනේ DAW එක මීට කලින් වැඩ කරලා තියෙනවා නම් ඒ කට්ටිය දන්නවා අපිට pre count එකක් ඕනේ. ඒ කියන්නේ අපි රෙකෝඩ් කරන්න කලින් අපිට count එකක් හෝ දෙකක් බාර් එකක් හෝ දෙකක් අනිවාර්යයෙන්ම count එකක් තියාගන්නවා අපි. ඒක ගොඩක් පහසුයි අපිට මේ රෙකෝඩින් එක හරියට කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින්ම මෙන්න මෙතන මේ metronome එක පටන් මේ on කරන තැනම දකුණු පැත්තේ තියෙන චූටි ඊතලයක් වගේ. අන්න එතනට ගියා. මේ තියෙන counting එක. අන්නේ counting එක නන් කියලා දාගන්න පුළුවන්. උනට අවශ්‍ය නැත්තම් 1 bar එක 2 bars 4 bars ඔය ඔප්ෂන් තුනම හතරම දීලා තියෙනවා අපිට. ඕනම කැමති එකක් යූස් කරන්න පුළුවන්. සහ ඒකේ සවුන්ඩ් එක වෙනස් කරගන්න පුළුවන් මෙතනින්. ක්ලාසික් ක්ලික් වුඩ් කියලා සවුන්ඩ් තුනක් දීලා තිනවා. ඕගොල්ලෝ කැමති එකක් දාගන්න එතනින්. රිද්ම් එකත් ඒ කියන්නේ මේ බාර් එකක් ඇතුලේ
අපිට කවුන්ට් කීයක් ඇහෙන්න ඕනේද මේ දීලා තියෙන ටයිම් සිග්නේචර් එකට අනුව කවුන්ට් කීයක් අපිට ඇහෙන්න ඕනේද? ඒ කියන්නේ 4න් 4ද 8න් 8ද 16න් 16ද ඊටත් වැඩි ඒවා තියෙනවා 32. අන්න ඒ වගේ ඔයගොල්ලන්ට කැමති රිද්ම් එකක් මෙතනට දාගන්නත් පුළුවන්. රයිට්. ඔන්න අපි කවුන්ටින් එකත් හදාගත්තා. මම දැනට යූස් කරන්නේ 1 bar කියන එක. රයිට්. ওই විදිහට අපිට පුළුවන් අපිට මේකේ MIDI හෝ ඔඩියෝ එකක් රෙකෝඩ් කරන තත්ත්වෙට DAW එකේ මූලික වැඩ කටයුතු ටික කරගන්න. රයිට්. ඒ කරගත්තට පස්සේ අපි බලමු මෙතන තියෙනවා ඔයගලන්ට ප්ලේ බටන් එක ස්ටොප් රෙකෝඩින්. රයිට්. මේ තුනත් මෙතන තියෙනවා. තව මේ තියෙන විස්තරත් මම ඉදිරි ලෙසන් වලදී අනිවාර්යයෙන්ම ඔයගලන්ට කියලා දෙනවා මේ මොනවද කරන්නේ කියලා. හරි. අපි දැනට බලමු MIDI එකක් කොහොමද අපි රෙකෝඩ් කරගන්නේ කියලා. රයිට්. MIDI රෙකෝඩින් එකක් කරන්න කලින් අපි බලමු මේක කොහොමද MIDI channel එකක් අපි ඕපන් කරගන්නේ සහ audio channel එකක් කොහොමද ඕපන් කරගන්නේ. මේ දෙක අපි අනිවාර්යයෙන්ම අපේ recordings වලට යන්න කලින් අපි දැනගත යුතුමයි. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ පැත්තට තමයි අපේ channel ටික වැටෙන්නේ. ඒ කියන්නේ ගොඩක් DAW වල වම් පැත්තටනේ තියෙන්නේ. මේකේ ඒකේ අනිත් පැත්ත තියෙන්නේ දකුණු පැත්තට තමයි අපේ channels මේ කියන්නේ MIDI channel එකේ විස්තර ටික පෙන්වන්නේ අපිට. channel එක මේ මොකද්ද සහ ඒකේ level අර මේ ඔය ටික පෙන්වන්නේ අපි මේ දකුණු පැත්තට වෙන්න Ableton Live වල. හරි. මේකේ අපිට මේ විදිහට මෙන්න මේ දකුණු පැත්තේ තියෙන මෙන්න මේ තීරුවේ අපිට right click කළොත් අපිට පුළුවන් audio track, MIDI track, ඒ වගේම return track. ඔය හැමදේම අපිට මෙතනින් open කරගන්න පුළුවන්. සහ මේකේ shortcut key එක මෙතනම දීලා තියෙනවා. Control Shift T තමයි MIDI track එකකට. audio track එකට Control T කෙලින්ම. right. අපි ගහලා බලමු Control Shift T කෙලින්ම MIDI track එකක් තමයි දැන් එන්නේ. right. මෙන්න මේ විදිහට MIDI track එකක් එනවා. ඒක ආවට පස්සේ අපි ඒකට දාගමු අපේ VST එකක්. ඉතින් හැමෝම දන්නවා Nexus 2. right. මේ විදිහට දාගත්තා. අපි මේකෙන් සාමාන්‍ය පියානෝ එකක් දාගමු. right. මේ විදිහට පියානෝ එකක් දාගත්තා. හරි. අපි බලමු කොහොමද මේකේ රෙකෝඩින් එක කරන්නේ කියලා. මේ විදිහට අපිට ප්ලේ වෙනවා. සහ මට ඒ වෙලේ කියන්න අමතක වුණා ඔයගලන්ට preferences යටතේ control කමා යටතේ තියෙනවා මෙතන MIDI එක අපේ MIDI input එක හදා ගන්න පුළුවන්. මේක යටතේ ඔයගොල්ලෝ පාවිච්චි කරන MIDI keyboard එකේ හරියට drivers install කරලා තියෙනවා නම් අනිවාර්යෙන් මේ input යටතේ එයාව පෙන්නනවා ඔයගොල්ලෝ keyboard එක. ඒක select කරලා ඔයගලන්ට MIDI input එක හදා ගන්න පුළුවන්. preferences යටතේ. right. ඒකත් මට ඒ වෙලේ කියන්න අමතක වෙච්ච නිසා මම කිව්වේ. right. ඊට පස්සේ ඔන්න දැන් අපිට MIDI input එක එනවා මේ විදිහට. right. අපි record කරලා බලමු. අපි pre count එක 1 bar කියලා මම දැනට දීලා තියෙන්නේ. metronome on, tempo එක CI, time signature එක 44. right. ඔයාලට පුළුවන් මෙතන කැමති bar එකක් select කරන්න ඕගොල්ලෝ record එකේ පටන් ගන්න කොතනින්ද කියන එක. right. මේ විදිහට කැමති bar එකකින් ඔයාලට පටන් ගන්න. මම පළවෙනි එකෙන්ම පටන් ගන්නවා. අපිට රෙකෝඩින් කරන shortcut key එක තමයි computer keyboard එකේ F9 කියන එක. ඒක press කරාම recording start වෙනවා pre count එකත් එක්ක. සහ අපි මේ select කරලා තියෙන MIDI channel එක arm කරගත යුතුයි මෙතනින්. right. මෙන්න මේක නැතුව තමයි ඔයගොල්ලන්ට දැන් ඇත්තේ. අනිවාර්යෙන් මෙන්න මෙතන මේ කෙරෝලෙම තියෙන කොටුව අපි මේ විදිහට රතු පාට කරගත්තට පස්සේ අපේ MIDI channel එක ආම් වෙනවා. right. ඊට පස්සේ අපිට පුළුවන් රෙකෝඩ් කරගන්න. right. අපි රෙකෝඩ් කරලා බලමු. මේ විදිහට අපි MIDI track එකක් රෙකෝඩ් කරගත්තා පියානෝ ටෝන් එකෙන්. right. මේ විදිහට තමයි අපි
මූලික අදියර පටන් ගන්නෙ. ඉතින් ඔයාලගේ දැනුමට යමක් එකතු වෙන්නද කියලා මම හිතනවා. ඉදිරි ලෙසන් වලදී මේක අයන්නේ දැන් සියලුම දේවල් මම විස්තර කරනවා සවිස්තරාත්මකව. ඉතින් හැමදේනටම ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු. අපි බලමු ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකේදී කොහොමද අපි ට්‍රැක් එකක් සම්පූර්ණ හදාගන්නේ ගීතයක් නිර්මාණය කර ගැනීම සඳහා කියලා. සහ තවත් දේවල් ඒ වීඩියෝ එකේදී කතා කරමු. රයිට්. හැමෝටම සුබ දවසක් වෙනවා.